Hi guys, welcome back to my YouTube channel. මං අද ඔයාලට කියලා දෙන්න යන්නේ කොණ්ඩේ යන්නේ නැති වෙන්න දිගට මහතට කොණ්ඩේ වවා ගන්න පුළුවන් සීරම් එකක් ගැන. ඒ තමයි ඇන්ඩ්‍රියා හෙයාර් ග්‍රෝත් සීරම් එක. මේ සීරම් එක ස්ත්‍රී පුරුෂ භේදයකින් තොරව යූස් කරන්න පුළුවන්. අද ඉතින් ඔයාලා මගේ කටහඬ ගැන නම් මුකුත් හිතන්න එපා. මොකද මට හොඳටම හෙම්බිරිස්සාව. මේක ඔයාලට කොණ්ඩෙට ඩිරෙක්ට් යූස් කරන්නත් පුළුවන්. ඒ වගේම ඔයා ගාන ඕනම ෂැම්පූ එකකට මික්ස් කරලා යූස් කරන්නත් පුළුවන්. මේක ෂැම්පූ එකට මික්ස් කරලා තියෙන්නේ ෂැම්පූ මිලිලීටර් 100කට ඩ්‍රොප් 3ක් බැගින්. මේ බොක්ස් එකේ ගහලා තියෙනවා යූස් කරන්න ඕනි විදිහ. මේකෙන් කොණ්ඩේ ගැලවී යාම නතර කරගන්න පුළුවන්. මේක නිතර යූස් කරනකොට ඔයාගේ කොණ්ඩේ ඩ්‍රයි වෙන ගතිය, ඒ වගේම හිස් හොරී තියෙන ගතිය නැති කරගන්නත් පුළුවන්. මාත් මේක යූස් කරන්නේ ෂැම්පූ එකට දාලා. මොකද මේක පුංචි බෝතලයක් නිසා අපිට ඩේලි යූස් කරන්න අමාරුයි. කොණ්ඩේ වැවෙන්න ඔයාට මේක ප්‍රධාන වශයෙන්ම යූස් කරන්න පුළුවන්. ඒ වගේම කොණ්ඩේ ඝනකම කරගන්නත් ඔයාලට පුළුවන්. මං දැනට මේක අවුරුදු 2ක් විතර යූස් කරනවා. මං දැනට මේක පාවිච්චි කරන දවසේ ඉඳන්ම හොඳ රිසල්ට් එකක් මට තිබ්බා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මං මේක කලින් පාවිච්චි කරන්න කලින් මගේ කොණ්ඩේ ගස් ගොඩාක් ගියා. ඒ වුණාට මේක පාවිච්චි කරනකොට මගේ කොණ්ඩේ දවසට කෙස් ගස් 20ක් විතර වගේ තමයි ගැලවිලා යන්නේ. මගේ එක්ස්පීරියන්ස් එක මං මේ විදිහට ඔයාලත් එක්ක බෙදාගත්තේ.